ඉතින් back to another my gameplay videos. හරි බං, ඉතින් එළම. ඉතින් බං අද ගෙනාවේ අපේ නත්තල් වීඩියෝ ස්පෙෂල් වීඩියෝ එක. ඉතින් බං මට හුඩු. ඉතින් අපේ අවුරුද්දේ අවසාන වීඩියෝ එක විදිහට තමයි මචං මං මේක ගෙනාවේ. ඉතින් අපි යන් ඉස්සරහට අපේ අවුරුද්දේ අවසාන ගේම් එකත් බලාගෙන. සෙට් එකට සුබම සුබ නත්තලක් ඔය නත්තල ඉවරයි. දැන් ඉතින් මචං හෙට ජනවාරි පළවෙනිදා සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා. දැන් මචං මොකද්ද? I better wake up mom and dad. මට හිතෙනවලු අම්මයි තාත්තයි ඇහැරලා ඉන්නවා කියලා. හරි එහෙනම් අපි ගිහිල්ලා අම්මයි තාත්තව ඇහැරෙමු. සීන් එක මොකද්ද කියලා නම් මං දන්නේ නෑ. අතන කවුරු හරි නිදාගෙන ඉන්නවා වගේ දැක්කා. යන් බලන්න. අඩෝ සිරාවටම අප්පට සිටි අපේ නංගි. හරි බං, ඉතින් මට මේකේ කතාව කියන්න බැරි වුණානේ උඹලට. ඉතින් බං අද නත්තල් දවස මේ හිම වැටෙනවනේ, මේ හිම වැටෙනවා. ඉතින් බං අම්මට සිරි අපේ චූටු මල්ලිත් ඉවරම තමයි ඉතින්. ඉතින් මචං නත්තල් දින නිසා අපි කට්ටිය නිදා ගන්න හැදුවා. ඊට පස්සේ මචං නිකන් අමුතු සද්දයක් ආවා. ඊට පස්සේ මචං පිටසක්වල යානයකින් නත්තා සීයෙක් ඇවිල්ලා මචං. පිටසක්වලයක නත්තා සීයා වගේ වෙස් වලාගෙන ළමයින්ව මරනවලු. ඉතින් ඒ සීන් එක තමයි දැන් මට තියෙන්නේ. ඉතින් බං දේවලෝකෙන් කිව්වා මට ඇවිල්ලා උදව් කරන්න කියලා. ඉතින් මං උදව් කරන්න ආවා. නෑ නෑ මචං මං වැඩේකට බැස්සොත් කෙලවිලා තමයි යන්නේ. මෙතන ඇතුළට යන්න දෙන්නේ නැද්ද? අඩෝ නත්තල් පප්පා, ඔහොම ඉඳපන් නත්තල් පප්පා. අඩෝ සිරාවට අම්මයි තාත්තයි කුදලන් යනවා. අඩෝ උඹ කොරු වැඩ කරන්න එපා යකෝ. මේ නත්තල් සීයා බලපන්කෝ බං. අඩෝ ඉවරයි ඉවරයි. දැන් උඹ ගැන බලා ගන්න නත්තල්ලා. ඒ නත්තල් සීයා මචං ඉස්සර කොච්චර හොඳද? දැන් බලපන් එපා. නෝ කියලා කියන එපා තමයි. හරි හරි ඉතින්. මචං මේ නත්තල් සීයා ඇවිල්ලා වෙනම බ්‍රෑන්ඩ් එකකින් ආපු නත්තල් සීයාද කොහෙද? නත්තල් සීයා මචං මේ ළමයින්ට තෑගි දෙන නත්තල් සීයානේ. මේ මොකද්ද මේ? අම්මට සිරි මෙන්න ලෝකෙ දෙදරනවා. අප්පා නංගි මල්ලි මොකද්ද මේ වෙන්නේ? අඩෝ මේක නත්තල් සීයා කුමන්ත්‍රණයක් අයියෝ. ඉවරයි. අයියෝ බං මර අපේ මල්ලිගේ අත් දෙකත් එක්ක උස්සන් යනවා මූ. මොන තරම් කැත හිතක්ද බං මූට තියෙන්නේ. අයියෝ. අනේ. එතකොට මගේ නම ටොම්ද? කමන්නේ. කමන්නේ. මොකද්ද මොකද්ද මොකද්ද? නෙක්ස්ට්. හරි බං ඉතින් මේක දැන් දෙවෙනි පාර්ට් එක තමයි තියෙන්නේ. පාර්ට් පාර්ට් නෙමෙයි, පාර්ට් නෙමෙයි, ලෙවල් ලෙවල්. ලෙවල් 1 එකනේ මං දැන් ඉවර කරේ. ඒ කියන්නේ ලෙවල් 2. දැන් මචං මේකේ මට තියෙනවා නත්තල් පප්පත් එක්ක පොඩි ගනුදෙනුවක් කරගන්න. බලපන් බං මේ නත්තල් පප්පත් එක්ක බෑනේ ඉතින් වැඩක් කරන්න. ඉස්සරහට යන්න ඉස්සරහට. අඩෝ සිරාවට අම්මට සිරි නත්තල් සීයා. මේ නත්තල් සීයා කොහෙන්ද ආවේ මෙහෙට? අඩෝ නත්තල් සීයාට දිව්‍ය යාන ඇවිල්ලා මචං පොළොව යටින් මතුවෙනවා. නත්තල් සීයා අඩෝ නත්තල් සීයා. ඈ මේ මොකද්ද බං මේ උට උටේ? අඩෝ සිරාවට ඒ කියන්නේ ලයිට් එක දාපු ගමන් ලයිට් එළියට නත්තල් සීයාගේ බලය නැති වෙනවා. අන්න සීන් එක. 20න් 20 නසන්න බං තියෙන්නේ. 24 නම් තිබ්බේ නෑ. හැබැයි මචං නත්තල් සීයා ලයිට් එළියට බයයි ඈ. ලයිට් එළියට පුදුම බයක් තියෙන්න බං. නෑ මචං මට තෑගි ගෙනාවේ නෑනේ. මේ මොකද්ද මේ? අඩෝ සිරාවටම අඩෝ නත්තල් සීයා ගෙදර තියෙන ලයිට් ඔෆ් ඔක්කොම ඔෆ් කරලා දානවා. ඒ මූත් එක නම් හෙනම සාපයක් වුණා බං. දැන් මං කොහෙන්ද ටෝච් එකක් තිබ්බනම් පට්ට ඈ. ටෝච් එකක්. මං ටෝච් එක කොහෙද? අඩේ ටෝච් එක තියෙන්නේ කෑම මේසේ පල්ලෙහා තට්ටුවේ. නත්තල් කාරයා එන්න ඉස්සෙල්ලා ටක් ගාලා ඒක ගන්න ඕනේ. ඌ ආව නම් ඉවරයි බං. නත්තල් පප්පා එන්න ඉස්සෙල්ලා ටෝච් එක ගනින්. ගනින් ගනින් ගනින්. ගත්ත ගත්ත ගත්තා. Turn my light on. හරි මචං, දැන් නත්තා සීයා එන්න ඕනේ. මං ටෝච් ටර්න් ඔන් කරා. නත්තා සීයා ඉන්න තැනකින් වරෙන් බේ. හොර තැන මං දන්න, මට තෑගි ගෙනාවේ නෑ නේ බං. අනු නත්තා සීයා. අඩෝ උඹට බේරෙන්න බෑ බං, මංගේ ගාව ටෝච් එකක් තියෙනවා. උඹ කවුද මට? යා උඹට අද දෙනවා වැඩි. දෙන එක දෙනවා. අරේ කෝ කියපන් අපේ අම්මයි තාත්තයි. ඈ මුන් කොහෙද මේ ගියේ? දැන් කොහෙද මුන් ගියේ? ආපෝ මුන් නම් හෙන සාපයක් වුණා මට. ටෝච් ඔන් කළම තියාගන්න ඕනේ. නෙක්ස්ට්. අඩේ ලෙවල් 3 වැඩෙන්න බං. විනාඩි 5කුත් ගිහිල්ලා. අපේ අවුරුද්දේ අවසාන ගේම් එකනේ මචං. සුපිරියක් දෙන්න ඕනේ ඉතින්. ඉතින් මචං සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා ඉතින්. කියන්න බැරි වුණානේ ආ කිව්වනේ. අඩෝ බැටරියක්. Pick a torch batteries. Turn on to torch. අම්මට සිරි. ටෝච් එකේ බැටරි ඉවරයිලු. දැන් මොකද මේ කරන්නේ? අඩේ සිරාවටම. එතකොට මං පහළේ තියෙන්නේ, උඩ තමයි තියෙන්නේ. ටක් ගාලා යන්න. නත්තල් පප්පා එන්න ඉස්සෙල්ලා දුවන්න තියෙන්නේ. දිව්වා දිව්වා දිව්වා. අම්බෝ. මහන්සි බා. බැටරිය ගනින්, බැටරිය ගනින්, බැටරිය ගනින්. ගනින් යකෝ නත්තල් පප්පා එන්න ඉස්සෙල්ලා. හරියටම හරි. දැන් ඉතින් මේක අප්පට සිරි එළියට යන්න ඕනේ. එළියට ගිහිල්ලා මොකද්ද කරන්න තියෙන්නේ? ස්විච් එක ඔන් කරන්න තියෙන්නේ. අඩේ මේක නම් මට ready to fight ghost with torch light. Torch එකට ගහන්න තියෙන්නේ, ටෝච් එකෙන් ගහන්න තියෙන්නේ ඕකට. හරි හරි හරි. නත්තල් පප්පා මේ අන්න නත්තල් පප්පා. නත්තල් පප්පා මතු වෙනවා. අයියෝ නත්තල් පප්පා. අඩෝ නත්තල් පප්පා මේ එන්න එපා උඹ. කො නත්තල් පප්පා? ටෝච් එකෙන් ගහන මූණට බලපන්. නත් පප්පා කෝ? අඩෝ අඩෝ ටෝච් එකේ එළියත් අය ඉවර වෙන්න හදනවා. නත්තල් පප්පා උඹ සෙල්ලම් කරන්න හදන්න එන්න එපා. එහාට පලයන් උඹ. එහාට පලයන්. උඹේ ඔළුවටම ගහනවාද? මුගේ දත් බලපන්කෝ. පලයන් එහාට. දූපිය යන්න. ඕන් ශිවකාන්ති පලයන්. දු. යන්නේ නෑ බං මූ. ඔළුවට කන් දෙකට වත් දෙක තියාගෙන ඉන්නවා යන්නේ. ෂෝ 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 යන්න. ඉතින් යාළුවනේ තාම ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? මොකද්ද බං ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔන් කරලා දාන්නකෝ. ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔන් කරලා දාන්න. මුකුත් වෙන්නේ නෑ මචං. දැන් මේ කොහෙද අර අරක තිය අඩෝ නත්තල් පප්පා. අයියෝ කෙලවුණානේ මචං ඉතින් ඒකටත්. දැන් මාව උස්සන් ගිහිල්ලා ඌ මොකක් හරි තරුවකට දායි. හරි අවුලක් නෑ. අඩේ ඒක නෑ මචං ස්කැරි ටීචර් එකේ නික් ඇන්ඩ් ටානි එකේ ටානි නෑ නික් වගේ බං. මම ඒ ගේම් එකේ. හරි බං ඉතින් අදට අපේ ගේම් ප්ලේ වීඩියෝ එක ඉවරයි. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා ගැම්මට ලයික් පාරක් දාගෙන යන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. කට්ටියට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා..